Hello guys, ඔන්න ඉතින් අපේ මගේ ගේම් ප්ලේ එකට පිළිගන්න. ඉතින් මං අද ගෙනල්ලා තියෙන්නේ සර්වයිවල් ගයිඩ් එකක්. ඉතින් ෂෝට් ගේම් ප්ලේ එකක් මේක. ඊළඟ එපිසෝඩ් එක ළඟදිම වැටේ. ඉතින් ඊළඟ එපිසෝඩ් එක නම් ටිකක් දිග එකක් වෙයි. මේක නම් මාරම ෂෝට් විනාඩි 3ක් වගේ වෙන්නේ. කොහොම හරි අපි එහෙනම් ගේම් එකට යන්. ඉතින් මං ගහක් හොයාගන්නම්. හරි, මේ තියෙන්නේ මේ ගයිස් මේ කොළ. ඒ කොළ අපිට ගන්න පුළුවන් මේ කෝල් වෙනුවට. ඒක නිසා ඒ කොළ වටිනවා. ඉතින් මං ඒ කොළ ටිකකුත් ගන්නම්. ඉතින් මං මේ ග්‍රැවල් එක කඩාගත්තා. ටිකක් වෙලා යද්දි මට ඕක එපා වුණා. මට එපා වුණ හින්දා කොහේ දාලා ගිහිල්ලා මං කොළ ටිකක් එකතු කරගත්තා. හරිද ගයිස්? ඉතින් මං කොළ ටික එකතු කරගන්නම් මං කියන්නම්. ඉතින් මේ තියෙන්නේ අපේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපේ තියෙන පළවෙනි වීඩියෝ එක හින්දා අනිවාර්යයෙන්ම ලයික් එකකුත් දාගෙන යන්න, කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මොකද්ද හිතෙන්නේ කියලා ගේම් එක ගැන පල්ලෙන් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. හරි. ඉතින් මං ඊළඟට කරේ ස්ටෝන් මයින් කරගත්ත එක. මොකද මගේ ගේටයි තව අපේ ඉස්සරහ ටූල් සෙට් එකටයි ෆර්නස් එකටයි ස්ටෝන් ඕන වෙන හින්දා. ඉතින් මං ෆාස්ට් ෆෝවර්ඩ් කරලා තියෙනවා. ඉතින් මං ස්ටෝන් 20ක් විතර මයින් කරගත්තා. ඉතින් ස්ටෝන් මයින් කරගත්තට පස්සේ මං කරේ ඒවා ටික ක්‍රාෆ්ට් කරගන්න එක අපිට අවශ්‍ය දේවල්. ඉතින් ගයිස් මේ පැලේ, ඔය පැලේ ගයිස් සාමාන්‍යයෙන් රෑට දිලිසෙනවා ගයිස්. අන්න ඒක හින්දා මං ඔය පැලේ ගත්තා. ඉතින් ගයිස් මං වුඩ් ටිකක් කපා ගත්තා. ඉතින් දැන් නම් කරේ මං ඔක්කොම කෑම මාරන එක ගයිස්. හරිද? පේනවා ඇතිනේ මං බෙඩ් එකකුයි කැම්ප් ෆයර් එකකුයි හදාගත්තා. කෑම ටික පුච්ච ගන්න ටක් ගාලා කැම්ප් ෆයර් එකෙන්. දන්නේ නැත්නම් ගයිස් කැම්ප් ෆයර් එකෙන් ඔහොම ක්ලික් කරගෙන ක්ලික් කරාම ඉතින් ඔය වැඩ ටික කරන් දීදි රෑ වුණා. ඉතින් මං කිය කී හිටියේ ක්ලික් කරගෙන හිටියාම ගයිස් ඔය ටික පිච්චිලා එනවා. හරිද? අපේ අතට පේනවා. ඉතින් මං කරේ ඊට පස්සේ අයින් කර බෙඩ් එකත් අයින් කරගෙන ඩර්ට් එක මයින් කරගත්ත එක අපේ ගෙයක් හදාගන්න හරි ඉඩම ලොක් කරගන්න හරි මොකක් හරි එකට ඩර්ට් ටික මයින් කරගත්තා මං. හරි. සවල කැන්න එකම ඩර්ට් ටිකක් මයින් කරගත්තට පස්සේ මෙන්න මෙච්චර හම්බෙලා තිබ්බේ. ඊට පස්සේ පාකෝර් කරගෙන යන්න හැදුවා. ඊට පස්සේ මම ප්‍රෝ කෙනෙක් නෙමෙයි හින්දා අන්තිමේදී ඒකත් ෂක බ්ලස් වෙලා ගියා. ඊට පස්සේ මං ඔය ඔක්කොම ටික අකුලගෙන යන්න ගියා අපේ ගෙයක් හොයාගෙන. හරි, එහෙනම් ඔන්න ඔච්චර අදට ගේම් ප්ලේ එකේ වෙන්නේ. එහෙනම් ගිහිල්ලා එන්නම්. බයි.